ශ්‍රී ලංකාවේ ව්‍යවසායකයන්ට දැනුම ලබා දීමේදී ඔවුන්ගේ දැනුම පෝෂණය කරන්නට අන්තර්ජාතික සබඳතා ගොඩක් වැදගත්. එවැනි සම්මේලනයක් ශ්‍රී ලංකාවේදී පවත්වන්නට සූදානම් කරගෙන තිබෙනවා. මේ වැඩමුළුවට සහභාගී වන ඔබට දැනුම ලබා ගන්නත් ඒ වගේම ප්‍රදර්ශනයකුත් සංවිධානය වෙලා තිබෙනවා. සමහර විට ශ්‍රී ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට ජාත්‍යන්තරය හා කටයුතු කරන්නටත් ලොකු ඉඩකඩක් ලැබෙන බවයි අපිට ආරංචි වුණේ. ඒ පිළිබඳව අපි තොරතුරු දැනගන්න සම්බන්ධ කරගත්ත විශේෂ පුද්ගලයෙක්. තිරසාර සංවර්ධනය සහ දිරිඳුකම පිටුදැකීම සඳහා සමාජ ව්‍යවසායන් සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්තවල කාර්යභාරය පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා අන්තර්ජාතික සම්මේලනයක් ලබන 23 සහ 24 වෙනි දින කොළඹ ජාය කිල්ටන් හෝටලයේදී පැවැත්වෙනවා. මේ සම්මන්ත්‍රණය සඳහා දේශීය සහ විදේශීය සමාජ ව්‍යවසායන් සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්ත ප්‍රවර්ධනයේ යෙදී සිටින සංවිධාන සහ විවිධ විශේෂඥයන් සහභාගී වීමට නියමිතයි. මෙම සම්මන්ත්‍රණය සඳහා එංගලන්තය, ඉන්දියාව, බංගලාදේශය, සිංගප්පූරුව, තායිලන්තය, ඉන්දුනීසියාව, හොංකොං සහ ඔස්ට්‍රේලියාව යන රටවල්වල සමාජ ව්‍යවසායකයන්, ආයෝජකයන් සහ සමාජ ව්‍යවසාය සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්ත වලට සේවාවන් සපයන විවිධ ආයතනවල නියෝජිතයන් සහභාගී වෙනවා. තවද මේ සම්මන්ත්‍රණයේදී අපි බලාපොරොත්තු වෙන්නේ සමාජ ව්‍යවසායන් සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්ත වලින් සමාජයේ තියෙන ප්‍රශ්න සහ සමාජයේ තියෙන වෙනත් ගැටලු වලට විසඳුම් ලබා දෙන ආකාරයත් ඒ වගේම තිරසාර සංවර්ධනයටත් සහ දිරිඳුකම් පිටුදැකීමටත් මේ ව්‍යවසායන් යොදා ගන්න ආකාරය පිළිබඳව සාකච්ඡා කිරීමට නියමිතයි. මෙම සම්මන්ත්‍රණයට සමගාමීව සමාජ ව්‍යවසායන් සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්තවල ප්‍රදර්ශනයක් පැවැත්වෙනවා. අපි මේ ප්‍රදර්ශනයෙන් බලාපොරොත්තු වෙන්නේ දැනට සමාජයට සහ පරිසරයට යම්කිසි දායකත්වයක් සපයන සමාජ ව්‍යවසායන් සහ සුළු සහ මධ්‍යම පරිමාණ කර්මාන්තවල දායකත්වයේ පිළිබඳව පිළිබිඹු කිරීමටත් සහ ඒ සමාජ ව්‍යවසායන්ගෙන් සිදුවෙන සේවාවන් පිළිබඳව රටටත් ජාතියටත් ඒ පිළිබඳව දැනුම සහ ඒ පළපුරුද්ද බෙදා හදා ගැනීමටත් අපි බලාපොරොත්තු වෙනවා. මෙම සම්මන්ත්‍රණය පිළිබඳව වැඩි විස්තර දැනගැනීම අවශ්‍ය නම් පහතින් දක්වන අපේ වෙබ් අඩවියෙන් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම දුරකථන අංකයට ඇමතීමෙන් වැඩි විස්තරද ලබා ගැනීමට පුළුවන්.